කැලේ හැංගිලා හිටියේ මං දන්නවා. අයියා මැරෙනවා හැට පෙවුණා. නමුත් එළියට ඇවිල්ලා අයියව ගන්න බැරි වෙච්ච ඔබතුමා රජ වෙච්ච එක ගැන මට හරි සතුටුයි. මගේ අවුරුදු 3-4ක් ආයු කාලේ තියෙයි. ඒ පණ තියෙනකන් මේ ජනාධිපතිකම අවුරුදු 5ක් තිබ්බත් කමක් නෑ. මේක වෙනස් කරන්න. මේක වෙනස් කරලා මේ මිනිස්සුන්ට මේ ඉන්න පොඩි උන් එකෙක්වත් දන්නේ නෑ ලංකාව ගැන. මේ මහ උන් හිටියට උන් මුලා වෙලා ඉන්නේ. ඔක්කොම මෝඩයෝ කිව්වට කමක් නෑ. මේ සියලු දෙනා මෝඩයෝ ඉන්නේ. මොකෙක් හරි මොකක් හරි පෙන්නපු ගමන් ඒකට රැවටෙන, එක එක පස්සේ දුවන, දේවාල ගානේ කෝවිල් ගානේ වැඳ වැටි දන නමස්කාර කරන, දෙපැයින් නැගිටින්න දන්නේ නැති කුසීත දීන පරාජිත අනුන්ගේ මතින් කාලා ජීවත් වෙන්න මහන්සි ගන්න පව් ජාතියක් ඉන්නේ. මං දන්නවා ඔබතුමාට මේ සැරේ 150ක් ඡන්ද දුන්නේ නෑ පාක්ෂිකයෝ. ඔබතුමාගේ පක්ෂෙට ඒකට හේතු කීපයක් තියෙනවා. එකක් මේ උන්ට නිකන් කන්න දෙන්නේ නැති එක පළවෙනි එක. දෙන්න හොඳ නෑ තමයි. නිකන් කන්න දෙන්න හොඳ නෑ. මම නම් කැමතිම නෑ අස්වසු එක්කුටවත් දෙනවට..